ඉතින් යාළුවනේ හැමෝටම ආයිබෝවන් පිළිගන්නවා අපේ SL DEEM YouTube channel එකට ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද කතා කරන්නේ ඔයාලට සම්පූර්ණයෙන්ම free earn කරන්න පුළුවන් කියන ක්‍රමයක් ගැන. හැබැයි මේකෙදී පොඩි වැඩක් තියෙනවා කරන්න. මම කරන විදිහ සම්පූර්ණයෙන්ම මම කරලත් පෙන්වන්න try එකක් දෙනවා කොහොමද මේ වැඩේ කරන්නේ කියලා. ඒ වගේම ඔයාලා අනිවාර්යෙන් වීඩියෝ එකට like එකකුත් දාන්න, comment එකකුත් දාන්න. ඉතින් අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද මේ වැඩේ කරන්න කියලා. මේකෙදී මම කරලා පෙන්වනවා කරන වැඩේ. ඉතින් මේකෙදී reward එක විදිහට USDT හරි BUSD හරි ඉතින් 50000ක rewards තමයි මෙතන මෙයාලා share කරන්නේ. මෙන්න මේ banner එකේ තමයි මේ අද කතා කරන එකට හේතුව. ඉතින් අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද මේක කරන්න කියලා. මතක් කරන්න තියෙනවා ඔයා අපේ channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් subscribe පාරක් දීලා අපේ channel එකට subscribe කරන්න. අපි ඉන්නවා හැමදාම ඉතින් අනිවාර්යෙන් subscribe කරලා අපේ channel එකටත් ඉතින් support එකක් දෙන්න. හරි මෙන්න මෙතන තියෙනවා ඔයාලා බලා ගන්න පුළුවන් complete mission now කියලා. ඉතින් මෙන්න මෙතන තියෙනවා 50000 rewards කියලා. ඉතින් මම මේ banner එක මෙන්න මෙහෙම click කරගන්නවා. හරි click කරගත්ත ගමන් ඔයාලට මෙන්න මෙහෙම page එකක් එනවා. ඉතින් මෙතන තියෙනවා complete mission now to sharp $50,000 හරි. ඉතින් මෙන්න මෙතන ඩොලර්ස් ප්‍රමාණයක් මෙයාලා ෂෙයා කරනවා. ඉතින් ඉවෙන්ට් එක තියෙනවා තව දවස් 9ක්. ඉතින් දවස් 9ක් ඇතුළත ඔයාලා මේක සම්පූර්ණ කරගන්න. ඉතින් අපි බලමු කොහොමද මේ වැඩේ කරන්න කියලා. ඉතින් මෙතන activity share new මෙන්න මේ විදිහට තියෙනවා. ඉතින් මේකෙන් ඔයාලා මේක ෂෙයා කරන්න පුළුවන්. මෙන්න මේ share new කියන බටන් එක අරගෙන අපි ඒකට නෙවෙයි යන්න අපි මේක කරන්නේ කොහොමද කියලා බලන්න. ඉතින් අපි කරලා බලමු වැඩේ සාර්ථක වෙයිද කියලා. හරි. හරි අපි බලමු වැඩේ කොහොමද වෙන්නේ කියලා. හරි ඔයාලා බලා ගන්න පුළුවන් complete mission now and share මෙන්න මේ විදිහට details ටික දීලා තියෙනවා. ඉතින් මෙතන go මෙන්න මේ banner එක තියෙනවා. හරි මෙතනදී වෙන දේ මම දැන් පැහැදිලි කරන්නම්. හරි දැන් මෙතන පළවෙනිටම තියෙනවා 50යි BUSD cash back voucher. මෙතන ඒ වගේම 100යි ඊට පස්සේ 30යි 5යි 10යි ඊට පස්සේ 1.5යි thank you. ඉතින් මේ thank you කියන එක આવොත් ඔයාලට කිසිම BUSD එකක්වත් එන්නේ නැහැ. හැබැයි ඔයාලට මේ 0.5ක් ආවත් ඇති මේකෙදි ඒ වගේම 1යි BUSD 10යි BUSD 5යි BUSD ඉතින් ඔය විදිහට තියෙනවා. ඉතින් ඔයාලට ගන්න ඕනේ මෙතන token කියන මේ T අකුරේ තියෙන tokens. එතකොට token එතකොට මේක token. හරි. එතකොට මෙන්න මේ tokens කියනවා ගත්තොත් ඔයාලට මේ හම්බෙන ගාණ මෙහෙම හම්බෙන 0.5ක් 1ක් 10ක් ඔය විදිහට ඒක සම්පූර්ණයෙන්ම හම්බෙනවා. මේ වගේද cashback vouchers හම්බෙන්නේ. ඒ කියන්නේ ඔයාලා trading කරද්දී ඔයාලට free එකක් කැපෙනවා තමයි. මෙන්න මේ වගේද හම්බෙන්නේ. මේ thank you කියන එක හම්බුනොත් වැඩක් නැහැ. හරි අපි කරලා බලමු මට මොකක්ද හම්බෙන්නේ කියලා. ඉතින් ඔයාලට මේකට අවස්ථා තුනක් මෙයාලා දීලා තියෙනවා. මෙතන complete mission for challenge attempts කියලා මෙතන තියෙනවා. ඉතින් පළවෙනි එක තමයි ඔයාලට මේක එක අවස්ථා තුනක් ගන්න පුළුවන්. ඉතින් එක අවස්ථාවක් මෙයාලා දෙනවා ඔයාලගේ link එකකින්. ඔයාලගේ refer link එකෙන් කවුරු හරි register වුණොත් මේ account එකට ඉතින් ඔයාලට මේ එක අවස්ථාවක් ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මෙතන do it කියන බටන් එක click කරන්න ඕනි එකට. do it කියන බටන් එක click කරලා ගියාම ඔයාලගේ refer link එක ගන්න පුළුවන්. හරි ඔයාලගේ refer link එක අරගෙන share කරන්න පුළුවන්. එහෙම තමයි ඔයාලගේ refer link එක ගන්න මෙතනින්. ඒ refer link එක තමයි share කරන්න ඕනේ. නැත්නම් ඔයාලගේ අනිත් refer link එක නෙවෙයි මෙන්න මේ refer link එක share කරලා තමයි එකකින් ඔයාලට earn කරන්න පුළුවන්. හරි ඊට පස්සේ බලමු අනිත් එක කොහොමද කරන්න කියලා. ඉතින් පහළට ගිහපුවම තව එකක් තියෙනවා. මෙතන trade 50 USDT in total volume buy and sells spot trading pairs. ඉතින් ඔයාලා මෙතන volume එක හදන්න ඕනේ 50ට වඩා. ඔයාලගේ account එකේ තියෙන 10යි නම් 12යි නම් ඉතින් ඒක 5 පාරක් buy and sell කරොත් ඔයාලට පුළුවන් volume එක හදාගන්න 50ක. ඒ කියන්නේ buy and sell කරලා එන ඔක්කොම ගාන 50ක් වෙන්න ඕනි කියලා තමයි මෙතන කියන්නේ. ඉතින් අපි ඒක තමයි කරන්න වෙන්නේ. ඉතින් margin trading වලත් ඒකම කරන්න පුළුවන්. ඉතින් අපි මේ දෙවෙනි එක කරමු. මෙතන මම do it කියන බටන් එක click කරනවා මෙහෙම. හරි එතකොට do it කියන බටන් එක click කරපුවාම මෙන්න මෙහෙම BNB USDT එක open වුණා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන 50ක තමයි අපිට මේක හදන්න ඕනි. 50ක හදන්න ඕනි නිසා මෙතන ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් 50ක තමයි හදන්න තියෙන්නේ. මේ වෙද්දී 271යි මෙයාලගේ price එක මේ BNB USDT price එක. ඉතින් මම මේක spot trading pairs වල තමයි මෙයාලා කරන්න කියලා තියෙන්නේ. ඉතින් අපිට තියෙන්නේ මේක කියපු විදිහට කරන එක. හරි දැන් මම මෙතන USDT select කරලා තියෙන්නේ. ඉතින් අපි USDT වලින් තමයි මේක කරන්න යන්නේ. ඉතින් මම මෙතන පහළට එනවා චුට්ටක්. හරි මෙන්න මෙහෙම මම පහළට ආවම ඔයාලට බලා ගන්න පුළුවන්. මගේ limit USDT තියෙන්නේ 13යි. ඒක spot cross මේවා. ඉතින් ඔයාලා මේ spot කියන එක දාගන්න ඕනේ. ඊට පස්සේ market කියන එක select කරලා මෙයාලා කියලා තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉස්සෙල්ලා මම පෙන්නුවා. ඔයාලට ආයෙත් එක පෙන්නන්න.
මේක ක්ලික් කරලා ගිහම ඔයාලට ඒක බලා ගන්න පුළුවන්. මෙතන තියෙනවා එක ක්ලික් කරාම පහළට ආවම තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන ස්පොට් ට්‍රේඩින් පෙයාස් වල තමයි මෙයාලා කරන්න කියලා තියෙන්නේ. ඉතින් මම ස්පොට් ට්‍රේඩින් එක යූස් කරන්නේ. ඉතින් මෙතනම 100ක් දාගෙන 13 ගානම දාගෙන ටෝටල් වොලියුම් එක. ඉතින් අපිට මේක 10 ගානක ෆී එකක් මෙයාලා කපා ගන්නවා. හරි ඒකලා මෙතන ඔයාලා buy BNB කියන බටන් එක ක්ලික් කරන්න ඕනි. ඉතින් ඔයාලට මෙයාලා කියලා තියෙන ඕනම ටෝකන් එකක් total volume buy and sell all and all spot trading pairs කියලා තියෙනවා. ඉතින් ඔයාලට කැමති එකක් මෙතන select කරගන්න පුළුවන්. මම මෙතන BNB තියෙන්නේ. ඉතින් ඔයාලට කැමති එකක් මෙතන select කරගන්න පුළුවන් ඕනි නම් SHIB නැත්නම් LUNC වගේ ඕනම එකක් මෙතනින් select කරගන්න පුළුවන්. හරි වෙන්න මෙහෙම SHIB USDT කියන එක ඔයාලට ඕන නම් උඩම තියෙනවා ඒක උනත් සිලෙක්ට් කරගන්න පුළුවන්. එතකොට ඒක එනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඒක උනත් ඔයාලට කරන්න පුළුවන්. ඉතින් එතනින් ඒක ගත්තත් පහළට ගිහිල්ලා ඔයාලට පුළුවන් මෙතනින් මෙතන 100ක් දෙන්න පුළුවන්. හරි 100ක් දීලා දුන්නාම ඔයාලට බලා ගන්න පුළුවන් 13.63. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන buy SHIB කියන එක මම ක්ලික් කරනවා මෙන්න මේ. එතකොට Shiba coin buy වෙනවා. ඊට පස්සේ මම මෙතන all ගිහිල්ලා මෙතන sell කරලා දානවා. හරි එතකොට අර 13 ගාන එනවා. ඊට පස්සේ ආයෙත් කරන්නේ මම මෙතන all කියන එක ගිහිල්ලා buy කරනවා. ඊට පස්සේ මම මෙතන all කියන එකට ගිහිල්ලා ඔයාලා අනිවාර්යෙන් මෙතන market කියන එක දාගන්න. SHIB sell කරලා දානවා. හරි ඔය විදිහට මම තව පාරක් කරනවා මෙතන buy කරා sell කරා තව එක පාරක් කරනවා buy කරා sell කරා. හරි එතකොට අපේ value එක හරි හරි එතකොට මගේ available balance එක විදිහට USDT වලින් තමයි තියෙන්නේ. එතකොට Shiba coin නැහැ කීයක්වත් available balance එක තියෙන්නේ USDT 13.79 තියෙනවා. අර මගේ මෙතන Shiba coin කීපයක් තිබ්බා. ඒ ටික ආයෙ buy වෙලා තියෙනවා. ඒක මෙතන අත USDT කන් ටිකක් වැඩි වෙලා තියෙන්නේ. හරි එතකොට ඒ විදිහට තමයි කරන්නේ. දැන් අපි බලමු මේක do it කියන එක මේක refresh කරනවා මෙන්න මෙහෙම. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන completed කියලා වැටලා තියෙනවා. හරි ඒ කියන්නේ මම මේක කරලා තියෙන හින්දා. ඒ කියන්නේ මට මේක මීට කලින් මං කරා. ඒක නිසා තමයි මේ completed කියලා වැඩිලා තියෙන්නේ. දැන් ඔයාලට කරන්න තියෙන්නේ ඒ කියන්නේ මම මීට කලින් කරා කියන්නේ දැන් මේ buy sell කරපු එක දැන් මං කලින් කරානේ. ඒ හින්දා තමයි මෙතන completed කියලා වැටලා තියෙන්නේ. කලින් කියන්නේ මීට කලින් කරපු අයට උනත් මේක කරන්න පුළුවන්. ඒක නෙවෙයි මම මෙතන කලින් කිව්වේ මේ මීට දැන් චුට්ටකට කලින් මම මේ buy sell කරපු එක තමයි කිව්වේ. හරි එතකොට දැන් මෙතන completed කියලා වැටලා තියෙනවා කියන්නේ ඔයාගේ හරිය. එතකොට මෙන්න මෙතන කහ පාට වෙලා තියෙන්නේ. කහ පාට වෙලා තියෙනවා කියන්නේ ඔයාලට තියෙන්නේ මේක ක්ලික් කරපුවාම මෙතන ඔයාලට හරි එකක් මෙතනින් සිලෙක්ට් වෙයි. ඉතින් මම මෙන්න මේ විදිහට මේක ක්ලික් කරලා දානවා. හරි අපි බලමු මොකක් සිලෙක්ට් වෙයිද කියලා. ඔන්න මෙහෙම කවුන්ට් වෙනවා. ඔයාලා බලා ගන්න පුළුවන් thank you කියන එක තමයි ආවේ. ඉතින් මට මොකුත් ආවේ නැහැ. ඉතින් ඔයාලටත් try එකක් දීලා බලන්න පුළුවන් කැමති අයට. ඉතින් ලොකු fee එකක් කැපෙන්න දශම ගානක පොඩි fee එකක් කැපෙන්න අර buy and sell කරද්දී වෙන දෙයක් නැහැ. ඉතින් ඔයාලට කැමති නම් කරන්න පුළුවන් link එකක් දාලා තියන්නම් description එකේ. එච්චරයි අද වීඩියෝ එකෙන් කතා කරන්න තියෙන්නේ. ඉතින් අනිත් වීඩියෝස් ටිකත් බලන්න. binance account එකක් නැති අය හදාගෙන වැඩේ පටන් ගන්න. ඉතින් මෙතනදී රිවෝඩ්ස් හම්බෙන අයගේ ඩීටේල්ස් මෙතනින් ඔයාලට යනවා බලා ගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, ෂෙයා කරන්න කට්ටියට. ඉතින් ආයෙත් අලුත් වීඩියෝ එකකින් එහෙනම් හම්බෙමු. හැමෝටම සුබ දවසක්. ආයුබෝවන්.